ආයිබෝවන් කුකින් හට්ටර්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. හැමදාම කිරට තෙලට රස බලන බණ්ඩක්ක කරියක අද මේ විදිහට අලු රසයකින් වෙනස් විදිහට හදන්න තමයි මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ තියෙන්නේ බැදපු බණ්ඩක්ක කරියක. දැන් මම ඔයාලට පෙන්නන්න කොහොමද මේක හදාගන්නේ කියලා. මේ තියෙන අපිට අවශ්‍ය ද්‍රව්‍ය මෙතන මම අරන් තියනවා බණ්ඩක්ක ග්‍රෑම් 250 ඒ වගේම කපාගත්ත ඩෝණු ගෙඩිය රම්පෙකාර පිංචා තලාගත්ත සුදු ලුණු අම්මිරිස් කර 3-4 කෝදු පොතු ඒ වගේම දෙහි ගෙඩිය අපිට මිටිකිරි කෝප්ප භාගයක් අවශ්‍ය වෙනවා මේ බෙදපු බණ්ඩක්ක කරියක හදාගන්න. මුලින්ම බණ්ඩක්ක ටික මේ විදිහට කපා ගන්න ඕනේ. බණ්ඩක්ක කපා ගන්නකොට වෙන්ද වගේ කුඩා කෑලි වලට නෙමෙයි බණ්ඩක්ක කරලා මේ විදිහට දෙකට වෙන් කරලා මැද්දෙන් මේ විදිහට පලා ගන්න එක විතරයි අපි කරන්නේ. හරිම ලේසි මේ විදිහට සේරම බණ්ඩක්ක ටික අපි මුලින්ම කපා ගන්න ඕනේ. වෙන්ද හදනවට වඩා වෙනස්ම රසයකින් ඔයාලට මේ විදිහට හදාගත්තොත් රස විඳින්න පුළුවන්. දැන් මේ ටික මම රත් වෙච්ච තෙල් එකේ ටික වෙලාවක් බැද ගන්නවා. අපි බණ්ඩක්ක වල කොළ පාට නැති වෙනකම්ම ඒ ටික තෙලේ බැදගන්නේ නැහැ. බොහොම ටික වෙලාවක් හැන්දෙන් මෙහෙම එහා පැත්ත මෙහා පැත්ත පෙරලා මේ බණ්ඩක්ක ටික විනාඩි 3ක් විතර බැද ගන්නවා. මේ ටික මේ විදිහට බැදුනට පස්සේ මේ වෙලාවෙදි මම ලිපෙන් බා ගන්නවා. ඔයාලට පේනවා ඇති බණ්ඩක්ක වල පාට කිසිම වෙනසක් වෙලා නැහැ. දැන් ඊළඟට අපි මේ කරිය එක හදාගමු. මුලින්ම තෙල් මේස හැන්දක් විතර එකතු කරලා ඒකට තලාගත්ත සුදු ලුණු ටික එකතු කරගන්න. සුදු ලුණු ටික හොඳට සුවඳ වෙනකන් චුට්ටක් තෙලේ ටෙම්පරාදු වෙනකොට ඊළඟට අපි කපාගත්ත ලුණු ගෙඩිය අම්මිරිස් කරපිංචා මේ දේවල් ටික එකතු කරගන්නවා. මේ අතරදීම අපි මේකට කුරුඳු පොතු කෑලි දෙකකුත් එකතු කරගන්න ඕනේ. දැන් මේ සේරම දේවල් ටික හොඳට සුවඳ එනකන් ටික වෙලාවක් තෙලේ ටෙම්පරාදු කරගන්න. ඊළඟට මම මේක රන්වන් පාට වෙනකන් ටිකක් ටෙම්පරාදු වුණාට පස්සේ කුඩු එකතු කරගන්නවා. මම මුලින්ම මේකට මිරිස් කුඩු තේ හැඳි කාලක් එකතු කරගන්නවා. ඒ වගේම 3-5 කුඩු තේ හැඳි කාලක් කහ කුඩු බොහොම ස්වල්පයක් ඊළඟට රස අනුව ලුණුත් මේකට එකතු කරගන්නවා. දැන් මේ 3-5 ටිකත් හොඳට ලුණු මිශ්‍රණය දැවටෙන්න විනාඩියක් විතර ටෙම්පරාදු කරගන්න. දැන් මේ ටික මේ විදිහට චුට්ට වෙලාවක් ටෙම්පරාදු වුණාට පස්සේ අපිට පුළුවන් මේකට පොල් කිරි ටික එකතු කරගන්න. දැන් මේ පොල් කිරි ටික මේ විදිහට හොඳට උතුරන්න අරින්න. පොල් කිරි ටික මේ විදිහට නටනකොට අපිට පුළුවන් බැදපු බණ්ඩක්ක ටික මේ විදිහට එකතු කරගන්න. ඉතින් දැන් අපි මේ බැදපු බණ්ඩක්ක කරියක සූදානම් කරගෙන ඉවරයි. ඔයාලට පුළුවන් මදකින්දරේ මේ විදිහට බණ්ඩක්ක ටික තව චුට්ටක් තැම්බෙන්න අරින්න තෙල් පෑදෙනකන්. හරිම ලේසි. ඒ වගේම හරිම රසයි. ඔයාලා බලන්න ඔයාලට ගෙදර උඹලකට කුඩු තියෙනවා නම් මේකට උඹල කුඩු ටිකකුත් මේ වෙලාවේදී උඩින් ඉහ ගන්න පුළුවන්. එතකොට තවත් රසවත් වෙනවා මේ බෙදපු බණ්ඩක්ක කරියක. වෙන්ද හදන බණ්ඩක්ක එකට වෙනසක් එකතු කරලා ඔයාලට පුළුවන් මේ බණ්ඩක්ක කරියක රස බලන්න. දැන් මම මේක ලිපෙන් බා ගන්න හදන්නේ. මම මේ ගානට තමයි මේක ඉස්ම තියාගන්නේ. ඉතින් මේ වෙලාවේදී මම ලිප ඕෆ් කරලා දෙහි බෑ එක යොෂ මේකට මිරික ගන්නවා. දැන් ඔයාලට මේ බණ්ඩක්ක කරියකේ රස බලන්න පුළුවන්. බණ්ඩක්ක කරියක සූදානම් කරලා අවසන්. තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම මේ වගේ අලුත් විදිහේ රෙසිපි බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්නත් ඒ වගේම කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.